SL Rev TV එකට දැත් ඔයාලා හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් ඔයාලා දන්නවා Redmi කියන්නේ සාමාන්‍යයෙන් affordable price එකකට හොඳ features දෙන හොඳ specification දෙන smartphone brand එකක් විදිහට ප්‍රසිද්ධයි. ඉතින් ඒගොල්ලන්ගේ තවත් smartphone එකක් තමයි Redmi 9C කියන්නේ. ඉතින් මේකේ විශේෂත්වය වෙන්නේ මේක ඔයාලට රුපියල් 20000ට අඩුවෙන් මිලදී ගන්න පුළුවන්. මේකේ triple camera setup එකක් ඇවිත් තියෙනවා. ඉතින් මේ price එකට සාමාන්‍යයෙන් වෙන brand වලින් triple camera setup එකක් දෙන්නේ නැහැ. ඉතින් අපි මේ review එකෙන් කතා කරමු මේ smartphone එක කොහොමද ගෙවන මිලට කොයිතරම් වටිනවද ඇත්තටම මේ triple camera එක කොයිතරම් හොඳයිද මේ හැම දෙයක්ම ගැන. ඉතින් මම සනුකක් මාල් මේ SL Rev TV Redmi 9C honest review. හොඳයි අපි මුලින්ම මේ ෆෝන් එකේ ඩිසයින් එක ගැන කතා කරමු. මේ ෆෝන් එක අතර ගත්තකම මම මේකේ ගොඩක් බර වැඩිවත් ගොඩක් බර අඩුවත් දැනෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් අපිට පාවිච්චි කරන්න පුළුවන් මට්ටමේ හොඳ ඇවරේජ් මට්ටමේ බරකින් යුක්ත වෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ බෑක් සයිඩ් එක ගත්තාම ලස්සන පැටර්න් එකක්, ලස්සන ටෙක්ස්චර් එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒකෙන් මේ ෆෝන් එකට ලස්සන ලුක් එකක් අරන් දීලා තියෙනවා. ඒ වගේම මේකේ ග්ලොසි ෆිනිෂ් එකක් නෙමෙයි තියෙන්නේ. ඒ නිසා ෆෝන් එකේ ගොඩක් ෆින්ගර්ප්‍රින්ට් සිටින්නේ නැහැ. ගොඩක් ලස්සනට අපිට මේ ෆෝන් එක ගොඩක් ක්ලීන්ව තියාගන්න පුළුවන්කම තියෙනවා. මේ ෆෝන් එකට තියෙන ප්ලාස්ටික් බිල්ඩ් එකක්. ඒ වගේම ඔයාලට මේ ෆෝන් එක කලර්ස් තුනකින් මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. මං ගාව තියෙන්නේ මෙතනින් Twilight Blue කියන කලර් එක. ඉතින් මේ ෆෝන් එකේ ඩිසයින් එක ගැන අපිට ওই දේවල් තමයි කතා කරන්න තියෙන්නේ. ෆෝන් එකට තියෙන්නේ 6.53 inch IPS LCD display එකක්. ඒ වගේම මේකේ resolution එක විදිහට ඔයාලට ලබා දීලා දෙන්නේ HD+ resolution එක. ඉතින් ෆෝන් එකේ colors ගැන කතා කරද්දී මෙතනදී ඔයාලට ගොඩක් vibrant colors, ගොඩක් saturated colors නැතුව සාමාන්‍යයෙන් natural, accurate colors දෙන්න try කරලා තියෙනවා. මේ display එකේ brightness level එක ගැන කතා කරද්දී සාමාන්‍යයෙන් average මට්ටමේ brightness level එකක්. ඒ කියන්නේ ගොඩක් අවු වෙලාවකදී සාමාන්‍යයෙන් display එකේ තියෙන දේවල් බලා ගන්න පුළුවන් මට්ටමේ display එකක් විදිහට හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ෆෝන් එකේ උඩින් ඔයාලට 3.5mm earphone port එක ලබා දීලා තියෙනවා. යටින් micro USB port එකක් ලබා දීලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ මේ ෆෝන් එකේ ඔයාලට fast charging ලැබෙන්නේ නැහැ. ෆෝන් එකේ බැටරි එක ගැන කතා කරද්දී මෙතනදී ඔයාලට 5000 mAh lithium polymer බැටරි එකක් ලබා දීලා තියෙනවා. ෆෝන් එකට බොක්ස් එකත් එක්කම ලැබෙන්නේ 10 watt charge එකක්. ඉතින් මේ charge එක පාවිච්චි කරලා මේ ෆෝන් එක 0 ඉඳන් 100 දක්වා charge කරගන්න සාමාන්‍යයෙන් පැය 2 විනාඩි 45ක් පැය 3ක් අතර කාලයක් ගත වෙනවා. ඒ වගේම මේකේ බැටරි ලයිෆ් එක ගැන කතා කරද්දී ඇත්තටම ඔයාලට ප්‍රයිස් පොයින්ට් එකට මිලියන් පවර් 5000ක බැටරි එකක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඇවරේජ් යූසර් කෙනෙක්ට සාමාන්‍යයෙන් ඇත්තටම මේ ප්‍රයිස් එකට ෆෝන් එකක් ගන්න කෙනෙක් ගොඩක් heavy games play කරන්න try කරන්නේ නැහැ social media පාවිච්චි කරලා. සාමාන්‍යයෙන් එදිනෙදා දේවල් කරන්න තමයි ෆෝන් එකක් මිලදී ගන්නේ. ඉතින් එහෙම කෙනෙක්ට දවස් දෙකක් වගේ කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඔයා පොඩ්ඩක් light gaming games play කරන්න හදනවා නම් එහෙම කෙනෙක්ට උනත් සාමාන්‍යයෙන් දවසක් කිසිම ගැටලුවක් නැතුව මේක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. හොඳයි අපි දැන් කතා කරමු මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන. මේ ෆෝන් එකේ ඔයාලට ලබා දීලා තියෙන ට්‍රිපල් කැමරා සෙටප් එකක් 13 මෙගාපික්සල් f2.2 අපේචර් එකත් එක්ක එන මේල් ලෙන්ස් එකක්. ඒ වගේම 2 මෙගාපික්සල් f2.4 අපේචර් එකත් එක්ක එන මැක්‍රෝ ලෙන්ස් එකක්. ඒ වගේම 2 මෙගාපික්සල් f2.4 අපේචර් එකත් එක්ක එන ඩෙප්ත් සෙන්සර් එකක් විදිහට තමයි මේකේ කැමරා සෙටප් එක ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. මේ ෆෝන් එකේ මේන් කැමරා එකෙන් ගන්න ෆොටෝස් ගැන කතා කරද්දී මෙතනදී ඔයාලට හොඳ එක්ස්පෝෂර් ලෙවල් එකක් ලබා දීලා තියෙනවා. ඒ වගේම ඩයිනමික් රේන්ජ් එක ඇවරේජ් මට්ටමින් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මෙතනදී කලර්ස් ගැන කතා කරද්දී ගොඩක්ම ඕවර් සැචුරේටඩ් කලර්ස් නෙමෙයි. සාමාන්‍යයෙන් හොඳ මට්ටමක කලර්ස් මේකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඊළඟට අපි මේකේ ලබා දීලා තියෙන අනිත් ලෙන්සස් දෙක ගැන කතා කරද්දී මෙතනදී ඔයාලට ලබා දීලා තියෙන එකක් මැක්‍රෝ කැමරා එකක්, අනිත් එක ඩෙප්ත් සෙන්සර් එකක්. ඉතින් ඔයාලට මේ ප්‍රයිස් එකට මැක්‍රෝ ෆොටෝස් try කරලා බලන්න පුළුවන්කම තියෙනවා. මෙතනදී ලබා දීලා තියෙන්නේ fixed focus lens එකක්. ඉතින් මේක පාවිච්චි කරලා සාමාන්‍යයෙන් හොඳ lighting condition එකක් යටතේ මැක්‍රෝ ෆොටෝ එකක් try කරොත් සාමාන්‍ය මට්ටමේ අපිට social media වල පාවිච්චි කරන්න පුළුවන් මට්ටමේ මැක්‍රෝ ෆොටෝ එකක් capture කරගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට මෙතනදී දීලා තියෙන depth sense එකෙන් ඔයාලට portrait mode එක ලබා දීලා තියෙනවා. ඉතින් ඔයා දන්නවා මේ ප්‍රයිස් එකට සමහර smartphone brand වලින් portrait mode එකක් ලබා දෙන්නේ නැහැ. හැබැයි ඔයාලට Redmi 9C එක පාවිච්චි කරලා portrait එකකුත් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකේ තියෙන 2 මෙගාපික්සල් depth camera එකක් නිසා සමහර ලාවට edge detection වලදී ගැටලු ඇති වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ ඇරුණාම අපිට මේ ෆෝන් එක පාවිච්චි කරලා සාමාන්‍ය මට්ටමේ portrait එකකුත් capture කරගන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් එකට තියෙන්නේ 5 මෙගාපික්සල් f2.2 අපේචර් එකත් එක්ක එන selfie camera එකක්. මේකෙන් ගන්න photos ගැන කතා කරද්දී සාමාන්‍යයෙන් average මට්ටමේ dynamic range එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී ඔයාලට ටිකක් warm colors තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම ඔයාලට මේ හැම කැමරා එකකින්ම ටිකක් low light condition යටතේ photos capture කරගන්නවා නම් පොඩි noise එකකුත් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් එකේ video features ගැන කතා කරද්දී 1080p 30 fps දක්වා video shoot කරන්නත් හැකියාව ලබා දීලා තියෙනවා.
ෆෝන් එකේ OS එක ගැන කතා කරද්දී ඔයාලට Android 10 version එක මේකේ box එකකින් එළියට එනකොටම බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම එයාලගේ අලුත්ම MIUI 12 version එක මේකේ user interface එක විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපිට Redmi Note 9 Pro වගේ device වලටත් තාම update එක හම්බෙලා නැහැ. එහෙම තියෙද්දි ඔයාලට මේ ෆෝන් එක box එකකින් එළියට ගන්නකොටම අලුත්ම software experience එකක් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් software පැත්තෙන් ගත්තොත් නම් ගොඩක් up to date version එකක් විදිහට up to date device එකක් විදිහට Redmi 9C එක හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන් ගැන කතා කරද්දී ෆෝන් එකේ performance පැත්ත ගැන කතා කරද්දී ෆෝන් එකට තියෙන්නේ MediaTek Helio G35 කියන chipset එක, ඒ වගේම octa-core CPU එකක්, PowerVR GE8320 කියන GPU එක අපිට මේකේ GPU එක විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයා මේ ෆෝන් එක ගන්න බලාගෙන ඉන්නේ games සෙල්ලම් කරන්න නම් සාමාන්‍යයෙන් ඔයාලට මෙතනදී PUBG වගේ game එකක් play කරන්න පුළුවන්. හැබැයි අඩුම graphic settings අඩුම frame rate වලට දාලා. හැබැයි මේ price එකට එන සමහර smartphone වල අපිට game එක play කරන්නවත් බෑ. PUBG Lite වගේ game එකක් විතරයි play කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේකෙදි ඔයාලට ඔන්න game එකක් වුණත් අඩු graphic settings වලට දාලා සාමාන්‍යයෙන් ගොඩක්ම smooth නෙමේ සාමාන්‍ය මට්ටමින් game එක play කරන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් එකේ ස්ටෝරේජ් එක ගැන කතා කරද්දී ඔයාලට මේ ෆෝන් එක version දෙකකින් මිලදී ගන්න පුළුවන්. එකක් තමයි 2GB RAM එකක් එක්ක 32GB internal storage එකක් එන version එක. අනෙත් එක 3GB RAM එකක් එක්ක 64GB internal storage එකක් එක්ක එන version එක. ඒ වගේම ඔයාලට මේ ෆෝන් එකේ SD card එකක් පාවිච්චි කරලා මේකේ storage එක expand කරගන්නත් පුළුවන්කම තියෙනවා. ෆෝන් එකේ security එක ගැන කතා කරද්දී මෙතනදී ඔයාලට fingerprint scan එක සහ face unlock කියන option දෙකම ලබා දීලා තියෙනවා. ඔයාලට fingerprint scan එක පාවිච්චි කරලා නම් ගොඩක් ඉක්මනට ෆෝන් එක unlock කරගන්න පුළුවන්කම තියෙනවා. හොඳයි. අපි දැන් මේ ෆෝන් එක ගැන ෆයිනල් කන්ක්ලූෂන් එකකට එමු. මේ ෆෝන් එකේ ස්ටාර්ටින් ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 19999ක්. ඒ කියන්නේ 20000ට වඩා අඩුවෙන්. ඔයාලට මේ ප්‍රයිස් එකට ට්‍රිපල් කැමරා සෙටප් එකක් ලබා දීලා තියෙනවා. 5000 milliamp power හොඳ battery life එකක් ලබා දීලා තියෙනවා. ඒ වගේම මෙතනදී ඔයාලට MIUI 12 version එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම හොඳ මට්ටමක chipset එකකුත් ලබා දීලා තියෙනවා. ඉතින් ප්‍රයිස් එකේ අපිට මේවා කම්පෙයාර් කරන්න පුළුවන් වෙන්නේ මේ ප්‍රයිස් එකේ තියෙන අනිත් ස්මාර්ට්ෆෝන් එක විතරයි. ඉතින් එහෙම කම්පෙයාර් කරගෙන යනකොට මට මේකේ අඩුපාඩුවක් විදිහට දකින්න පුළුවන්කම ලැබුණේ selfie camera එකේ චුට්ටක් විතර මදි. චූටි noise එකක් එනවා මේ photos වල අපිට ටිකක් අඩු lighting condition එකක් යටතේ capture කරොත්. ඉතින් ඒ ඇරුණාම අනිත් හැම පැත්තකින්ම වගේම ඔයාලට මේ ෆෝන් එක ඉදිරියෙන් ඉන්නවා බලා ගන්න පුළුවන්කම තියෙනවා මේ ප්‍රයිස් එකේ තියෙන අනිත් ස්මාර්ට්ෆෝන් එක කම්පෙයාර් කරද්දී. ඉතින් ඒ නිසා ඔයාලට 20000ට වඩා අඩුවෙන් ගන්න ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මේක හොඳ ඔප්ෂන් එකක් විදිහට මට සඳහන් කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ ස්මාර්ට්ෆෝන් එක ගැන? ඇත්තට මේ ගෙවන මිලට වටිනවද? මීට වඩා හොඳ ස්මාර්ට්ෆෝන් තියෙනවද? ඔයා මේක පාවිච්චි කරනවා නම් ඔයාගේ අදහසුත් මේවා ගැන කමෙන්ට් කරගෙන යන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. ස්මාර්ට් විදියට ඉන්න.